මේ තියෙන්නේ මේ වෙනකොට ලංකාවේ රුපියල් 2500කට වඩා අඩුවෙන් ගන්න පුළුවන්ගෙන හොඳම Apple Clone Watch එක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලමු මේ watch එක මේ ගන්න වටිනවද? මේ watch එකෙන් අපිට කරන්න පුළුවන් දේවල් සහ original Apple Watch එකට කොයි විදිහටද සමාන වෙන්නේ කියලා අද අපි මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් මුලින්ම box එක වටේ බැලුවොත් මෙන්න මේ විදිහේ box එකක් තමයි තියෙන්නේ. ඉතින් box එකේ අපිට මුලින්ම watch එකේ pitch එකක් සහ T800 Ultra කියලා ගහලා තියෙනවා. ඉතින් ඊටත් පහලින් 1.99 inches infinity display එකක් මේකට තියෙන්නේ. ඒ කියන්නේ ආසන්න වශයෙන් 2 inches display එකක් මේ watch එකට තියෙන්නේ. ඊළඟට phone එකට watch එක connect කරන app එකේ pitch එක සහ නම සහ watch එකේ side එකේ බලා ගන්න පුළුවන් වෙනවා space gray aluminium case එකක් වල තියෙන්නේ. කියන watch එකේ පාට space gray aluminium වලින් තමයි තියෙනවා ඇත්තේ. ඒ වගේම තමයි මේකේ strap size එකත් 49mm කියලා මේක සඳහන් වෙනවා. ඉතින් box එක පිටිපස්සේ මේක මේ wireless charge කරන කොටසේ pitch එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි box එක වටේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් මේ විදිහට box එක unbox කරලා බැලුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මුලින්ම තියෙනවා paperworks. ඉතින් මේක කියලා බලන්න පුළුවන්. ඉතින් මේ paperworks නම් කියවන්න තරම් දෙයක් නැහැ. ඊළඟට watch එකේ strap එක සහ watch එක wirelessly charge කරන කොටස බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට අපේ ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිය තමයි අපිට මේ බොක්ස් එකේ නම් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් මේ ස්මාර්ට් වොච් එකේ තියෙන ස්ට්‍රැප් එක ගැන පොඩ්ඩක් කතා කරොත් මේ විදිහේ ස්ට්‍රැප් එකේ වට හැමතැනම හෝල්ස් තියෙනවා. මේ ස්ට්‍රැප් එකේ මැද හෝල්ස් තියෙනවා. බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට හෝල්ස් තියෙන වොච් එක අපි අතේ බැඳගත්තට පස්සේ වොච් එක අතින් ලෙස්සලා ඉන්නේ නැති වෙන්න තමයි මේ විදිහට හෝල්ස් තියෙන්නේ. කොහොම නමුත් මේ ස්ට්‍රැප් එකේ තියෙන ඩිසයින් එක නිසා වොච් එක අතට බැඳගත්තට පස්සේ අතට ගොඩක්ම කම්ෆර්ටබල්. ගොඩක් කලා මේ වොච් එක දාගෙන ඉන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැතුව. ඊළඟට අපි මේ වොච් එක වටේ මොනවද තියෙන කියලා බැලුවේ නැහැ නේ. ඉතින් අපි මුලින්ම වටේ මොනවද තියෙන කියලා බැලුවොත් වොච් එකේ දකුණු පැත්තේ ස්ක්‍රෝල් කරන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් මේක ස්ක්‍රෝල් කරන්න විතරක් නෙමෙයි මේක ක්ලික් කරන්නත් පුළුවන්. පහළ වොච් එකේ තියෙන මයික්‍රොෆෝන් එක සහ වොච් එකේ තියෙන බෑක් බටන් එකක් තියෙනවා. වම් අත පැත්තේ වොච් එකේ තියෙන ස්පීකර් එක සහ කස්ටමයිස් කරන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් මේවා කරන්නේ කොහොමද කියලා අපි තා ටිකකින් බලමු. වොච් එකේ පිටිපස්සේ මේකේ තියෙන heart rate sensors ටිකක් තියෙනවා. ඊළඟට වොච් එකේ ඩිස්ප්ලේ එක විදිහට තියෙන 1.9 inches LCD ඩිස්ප්ලේ එකක්. ඉතින් මට මේ ඩිස්ප්ලේ එකේ ඇත්තටම ගොඩක්ම හොඳ මට්ටමේ quality එකක් බලා ගන්න පුළුවන් වුණා. එන්න මේ price range එකට සාපේක්ෂව. මොකද මේ price range එකේ තියෙන අනිත් smartphones වලට වඩා ගොඩක්ම හොඳ quality එකක් මේකේ තියෙනවා. වොච් එක ඇතුළට ගිහින් බැලුවොත් අපිට මුලින්ම වොච් එක මේ විදිහට on කරගත්තට පස්සේ මේකේ තියෙන watch faces තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේ watch faces වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ ස්ක්‍රෝල් කරන බටන් එක මේ විදිහට ස්ක්‍රෝල් කරලා. ඒ වගේම තමයි සමහරක් watch faces උඩින් අපි ක්ලික් කරාට පස්සේ ඒ watch faces වල කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ watch එකේ watch faces හතක් එකපාර දාගෙන ඉන්න පුළුවන්. ඉතින් මෙතනදී හයක් watch එකේ default එනවා. අපිට එකයි customize කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අන්න ඒක මේ watch එකේ app එක use කරලා ඔයාට මේකට upload කරගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට ඔයා app එකට ගිහින් මෙතන මේ set කියන එකට ගිහින් ඔයාට මෙතනදී dial settings කියලා තියෙනවා. ඉතින් අන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට සාමාන්‍ය විදිහට watch faces add කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට categories කීපයකින් watch faces තියෙන. ඉතින් මෙතනදී මට watch faces 100කට වඩා වැඩියෙන් බලා ගන්න පුළුවන් වෙනවා. watch එකේ දකුණු අත පැත්තට swipe කරොත් මේකේ තියෙන split screen එක එනවා. ඉතින් මෙතනදී time එක date එක සහ මෙන්න මේ විදිහේ අපිට app හතරක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතනදී මේ app ටික open කරගන්න පුළුවන්. ඉතින් උඩට swipe කරොත් control panel එක තියෙනවා. ඉතින් මෙතනදී අපිට options 6ක් තියෙනවා. පළවෙනි option එක විදිහට bluetooth call off කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ watch එක phone එකට connect කරලා තියෙද්දි phone එකට එන calls මෙන්න මේ watch එකනුත් පෙන්නනවා. ඉතින් අන්න ඒක වාට මෙන්න මේක ක්ලික් කරලා ලේසියෙන්ම off කරගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් ස්මාර්ට් වොච් වල මෙන්න මේ ඔප්ෂන් එක දැකලා නැහැ. ඉතින් ඒක ගොඩක් හොඳයි. ඊළඟට මියුසික් කන්ට්‍රෝල් කරන එක වගේම එයාප්ලේන් මෝඩ් එකට යන බටන් එකක් තියෙනවා. ඉතින් මෙතන එයාප්ලේන් මෝඩ් එකෙන් බ්ලූටූත් ඔෆ් වෙනවා විතරයි වෙන්නේ. ඉතින් ඊළඟට do not disturb මෝඩ් එක සහ ෆ්ලෑෂ් ලයිට් එක තියෙනවා. ඉතින් මෙතන මේ ෆ්ලෑෂ් ලයිට් කියලා තියෙන්නේ මේ ස්ක්‍රීන් එකේ තියෙන මැක්සිමම් brightness එකෙන් මේ ස්ක්‍රීන් එක සුදු පාටින් ඔන්න වෙලා තියෙන එක. ඉතින් එතනදී පොඩ්ඩක් එළියක් එනවා. ඉතින් අන්න ඒකට තමයි මේ ෆ්ලෑෂ් ලයිට් කියලා කියන්නේ. ඊළඟට අන්තිමට උඩම හෝම් ස්ක්‍රීන් එකේ ස්ටයිල්ස් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ස්ටයිල්ස් 6ක් තියෙනවා. ඉතින් අන්න ස්ටයිල්ස් ටික මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට උඩ ඉඳන් පල්ලෙහාට ස්වයිප් කරාට පස්සේ notification panel එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට ඇවිල්ලා තියෙන හැම notification එකක්ම මෙන්න මෙතනදී පෙන්නනවා. ඊළඟට watch එකේ මේ scroll කරන බටන් එක ක්ලික් කරලා ඔයාලට watch එකේ home screen එකට යන්න පුළුවන්.
ඉති මෙතන අපට ඇප්ස් කොඩක් බලාගන්න පුළුවන්ගෙන නමුත් ඇතන මෙතනදී එකම ඇප් එක තැන් දෙක තුනක තියෙනවා කොහුණත් මේ ඔච්චක තියෙන හාට්වේ DCG සහ ස්පෝට් මෝස්සල්න නම් මට කිසිම ඇකිවරස එකක් බලාගන්න පුළුවන් උනේ නැහැ මොකද මේ පයිස්ට්‍රේන්ජකට අපිට මැකිවරසික බලාපොරත්තු වෙන්න බැහැන ඕනමුත් ඒව යස් කරද මේ පිටිපස තියෙන ලයිස් ටික නම් පත්වවෙනවා ඊළඟට තවත් විශේෂ දෙයක් විදිහට ෆෝන් එක ඔච්චකට කනෙක්ට් කරලා තියෙද්දි ෆෝන් එක යස් කරන්න නැතුව ඔච්චකෙම කෝල්ස් ගන්න පුළුවන් ඉතින් මේක ගොඩක් හොඳ දෙයක් මොකද ගොඩක් ස්මාර්ට් වොච් වල රුපියල් 10000කට ගන්න පුළුවන් ස්මාර්ට් වොච් වල කෝඩ් එක කට් කරන්න විතරයි පුළුවන් වෙන්නේ ඊළඟට වොච් එකට කන්ටැක්ට් කට් කරගන්න පුළුවන් සහ ඔයාලට නම්බර් එක වොච් එකම ඩයල් කරලා කෝල් එක ගන්නත් පුළුවන් කොහොමද මෙතනදී අපිට ෆෝන් එකේ තියෙන ඔක්කොම කන්ටැක්ට් නම්බර්ස් එන්නේ නැහැ අපිට අවශ්‍ය ඒවා විතරක් ඇප් එකෙන් දාගන්න පුළුවන් ඉතින් මෙතනදී ඔයාලා සාමාන්‍ය විදිහට ඇප් එකට ගිහින් මෙන්න මේ සෙට් කියන එකට ගිහින් frequent contacts කියන එක ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතනදී ඕන තරම් contacts ප්‍රමාණයක් ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟට ගොඩක් ස්මාර්ට් වොච් වල notification එද්දී ඒ notification ඔක්කොම එකට තමයි පෙන්වන්නේ. නමුත් මේ ස්මාර්ට් වොච් එකේ අපිට මෙන්න මේ විදිහේ WhatsApp, Facebook, Twitter නැත්නම් X ඒ විදිහට අපිට වෙනම ඇප් විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක මම හිතනවා ඒක ගොඩක්ම useful දෙයක් කියලා. මොකද notification ඔක්කොම එකට එද්දී ඒ එකින් එක අඳුර ගන්න වෙලා යනවා ඉතින් මේ විදිහට එකින් එක තියෙද්දි ඒක ගොඩක්ම ලේසි. ඒ වගේම ෆේවරිට් දෙයක් විදිහට ගොඩක් ස්මාර්ට් වොච් වල එන්නේ නැති කැලෙන්ඩර් එක සහ කැල්කියුලේටර් එක මෙන්න මේකේ තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ගොඩක්ම යූස්ෆුල්. ඔයාලට මේ කැලෙන්ඩර් එකෙන් ඊළඟ මන්ත් එකට එහෙම දාගන්න පුළුවන් වෙනවා මේ ස්ක්‍රෝල් බටන් එක ක්ලික් කරලා සහ ඇඟිල්ලෙන් උඩට පල්ලෙහාට කරලා. ඒ වගේ තමයි මේකේ තියෙන කැල්කියුලේටර් එකේ බේසික් සුළු කිරීම් ටික තියෙනවා. ඊළඟට ෆෝන් එකේ තියෙන වෙදර් එකට වොච් එකට සින්ක් කරලා ඒ වෙදර් එක වොච් එකෙන් බලන්න පුළුවන් සහ ෆෝන් එක තියෙන මියසික් වොච් එකෙන් අහන්නත් පුළුවන් වොච් එකේ තියෙන ස්පීකර් එකෙන් ඕනම මම හිතන්නේ කවුරුත් මෙහෙම කරයි කියලා මොකද වොච් එකේ තියෙන ස්පීකර් එකේ ක්වොලිටි එකක් ඇත්තටම නැතිම තරම් ඊළඟට තවත් පොඩි විශේෂ දෙයක් විදිහට වොච් එකේ පොඩි ගේම් එකක් තියෙනවා ඊළඟට මේක සයිට් කී එකකින් වෙනදී වෙනස් කරගන්න ඔයාලට සෙටින්ස් වලට ගිහින් සෙටින්ස් වල අපිට පල්ලෙහාම හරිය බලා ගන්න පුළුවන් වෙනවා සයිට් කී සෙටින්ස් කියලා ඉතින් මෙතනදී ඔයාලට ස්පෝට් මෝඩ් එක ඔන් කරගන්න පුළුවන් මේ සයිට් කී එක ඔන් කරලා ඒ වගේම බ්ලඩ් ප්‍රෙෂර් එක හෙල්ත් එක ඒ වගේම සිරි කලින් ප්ලේ කරපු ගේම් එක සහ මෙනු එකට යන්න සහ ඊළඟට වොච් එකේ තියෙන බ්‍රයිට්නස් ලෙවල් එක ගොඩක්ම හොඳ මට්ටමේ තියෙනවා ගොඩක්ම අවුව වෙලාවක වුණත් වොච් එකේ තියෙන දේවල් කිසිම අවුලක් නැතුව බලා ගන්න පුළුවන් සහ වොච් එක රිමෝට් ස්ටාර්ටර් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන් ඒක ෆෝන් එක අල්ලන්න නැතුව ඔයාලට ඈත ඉඳන් මේ වොච් එක ක්ලික් කරලා ෆෝන් එකකින් ෆොටෝ එක කැප්චර් කරගන්න පුළුවන්. වොච් එකේ චාර්ජින් ගැන කතා කරොත් වොච් එක ලේසියෙන්ම මේ ඩොක් එක උඩින් තියලා චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් වොච් එක සාමාන්‍යයෙන් පැය භාගයකින් විතර 100ක් චාර්ජ් වෙනවා. ඕනොත් මේ වොච් එක අපිට චාර්ජ් කරන්න පුළුවන් වෙන්නේ අපිට බොක්ස් එකේ හැමෝම චාර්ජ් එක යූස් කරලා විතරයි. මොකද මම සාමාන්‍ය වයර්ලස් චාර්ජ් එකක් උඩින් වොච් එක තිබ්බට පස්සේ චාර්ජ් වෙනවා නම් මට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ වගේ තමයි අපිට එක චාර්ජ් එකකින් ඇත්තන මේ වොච් එක දවසක් වගේ තම යුස් කරන්න පුළුවන්ගෙන් ඉතිවා හෙවි යස් කොරොත් දවසකටත් වල අඩුවෙනෝ සහ නෝලි යස් කොරොත් දවස් දෙකක් විතර පුළුවන්ගෙන මොකද මේ ඔච්චගේ ගොඩක් ලොකු ඩිස්පලේ එකක් තියෙන් ඉතින් එක් නිසා සාමන්‍ය වැඩිපුර බැත්්ටියක වැෑවෙනවා කෝනවත්වා සාමන යස් කරන අනිවරෙන් දවස් දෙකක් තුනක් විතර කිසිමවලක් නැතු පාවිච්චි කරගන්න පුළුව ඉතින් අන්තිවනවට කියන්න පුළුව මේ ගාන්ට තියෙන ගොඩක්ම හොඳ ස්මාර්ට් පොච්චයක් කියලා මොකද ගොඩක් ලොකු ඩිස්පලේ එකක් තියෙනවා ඒ වගේම තමයි ගොඩක්ම ප්‍රමියම් ඩිසයින් එකක් තියෙන ඔච්චකට මොකද Apple ඔච්චකත් එක්ක අපි සයිඩ් බයි සයිඩ් කියලා බැලුවොත් ඇත්තටම ඈත ඉඳන් කාටවත් අඳුරගන්න බැහැ මේක ෆේක් වොච් එකක් කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේ වොච් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් T900 වොච් එක ගැන කතා කරමු. ඉතින් ඒක නිසා channel එක subscribe කරලා තියාගන්න.